විමාන ශාස්ත්‍ර සංවාද වේදිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. සතියන්තයේ මේ වීඩියෝ එක නරඹන ඔයත් මේ වෙනකොට දිගු ඉන්ධන පෝලිමක් අසර රැඳී සිටිනවා වෙන්න පුළුවන්. ඒකට ප්‍රධාන මූල බීජය වුණේ ලෝකයේම දැඩි බල ශක්තිය අර්බුදයක ගිල්ලුමින් නැති වුණ ගල්ෆ් යුද්ධය. ඒ කිසිම අනක් ගුණක් නැති ඇමරිකා ඊශ්‍රායල් සන්ධානයේ හිතුවක්කාර ඉරානයට පහර දීමෙන් අභ්‍යවකාශ ඉංජිනේරුවරයෙකු වශයෙන් මේ යුද්ධේ භාවිතා කරන එක් වැදගත් අවියක් ගැන අභ්‍යවකාශ විද්‍යාව ගැන දැඩි ඇල්මක් දැඩි කුතුහලයක් පවතින ඔබ හමුවේ බෙදා ගැනීම මේ වීඩියෝ එක අරමුණයි. ඒ මිසයිල විග්‍රහයයි. එහෙනම් මේ ඇරයුම අහස ජයගත් මිනිසුන්ගේ හෝරාවටයි. මිසයිල ගැන විවිධ කතාන්දර පවතිනවා. ඒ අතර මිසයිල මුලින්ම ඉපදුනේ ඇමරිකාවේවත් රුසියාවේවත් එහෙමත් නැත්නම් දියුණු යයි කියා ගන්නා යුරෝපයේවත් නෙවෙයි. ආසියාවේ ඈත කොනක චීන අධිරාජ්‍යයේ. ඒ 9 වන ශතවර්ෂයත් 13 වන ශතවර්ෂයත් අතර කාලේ. ඒ කොහොම වෙතත් ඒවා ටිකක් අහස් කූරු වගේ. ඒ වගේම විශාල මට්ටමේ හානියක් කරන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. අපි ඊළඟට යනවා ඉන්දියාවේ මයිසූර් වලට. මයිසූර් කීව ගමන් පරිප්පු වලට ප්‍රසිද්ධ වුණත් 18 වන ශතවර්ෂයේ ටීපු සුල්තාන් යටතේ ලෝකේ පළමු වන යකඩ කොපුවක් එහෙම නැත්නම් අයන් කේස් එකක් සහිත රොකට්ටුවක් නිපදවනවා. මේ වාර මම මුලින් කීව ආසියාවේ තිබූ උණ බම්බු සහ කාඩ්බෝඩ් වලින් නිපදවූ මිසයිල වල තිබූ දුර්වලතා මගහරවා හතුරාට විශාල හානියක් සිදු කිරීමට පුළුවන් මට්ටමේ ඒවා. එදා මුළු කර්ණාටක ප්‍රදේශයේම දිස්සුනේ එකම මිසයිල කර්මාන්ත ශාලාවක් වගේ. මේ හේතුවෙන් එකල බ්‍රිතාන්‍ය හමුදාවක් ලද දරුණුම පරාජයක් ඔවුන්ට ආසියාවේදී 1780 හිමි වුණා. 1799 සුල්තාන් මැරෙනකොට බ්‍රිතාන්‍ය සොයාගන්නවා රොකට් ලොන්චර්ස් 600ක්, ඒ වගේම භාවිතයට ගත හැකි රොකට් 700ක් සහ හිස් රොකට් 9000ක්. මේවා භාවිතා කරලා විලියම් කොන්ග්‍රීව් කිලෝමීටර් 3ක දුර පරාසයක් යා හැකි මයිසූර් රොකට් එකේ රිවර්ස් ඉංජිනේරින් කරපු කොන්ග්‍රීව් රොකට් එකක් නිපදවනවා. රිවර්ස් ඉංජිනේරින් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකදී පැහැදිලි කරන්නම්. නමුත් ඒ හැම දෙයකටම වඩා භයානක ආරම්භය සිදු වුණේ එතනින්. ඔව්, ඒ හැමදේම පටන් ගත්තේ එතනින්. ඒ දෙවන ලෝක යුද්ධයේ ජර්මනියෙන් වෙයාහෙල්ටුන්ග්ස්වෙෆෙන් එහෙමත් නැත්නම් V2 නම් ප්‍රථම බැලස්ටික මිසයිලය ලන්ඩනයේ ඉලක්ක කරගනිමින් 1944 දී ජර්මනිය මුදා හරිනවා. එය නිපදවීමට ජර්මනිය විසින් මරා දැමූ මිනිසුන් ප්‍රමාණය මිසයිලය මගින් ලන්ඩනය වෙත සිදු කළ හානියට වඩා වැඩි නිසා යුද අවියක් ලෙස එය අසාර්ථක වුවත් මිනිසා විසින් අභ්‍යවකාශය වෙත මුදා හැරිය පළමු ඔබ්ජෙක්ට් එක ලෙසත් බැලස්ටික් මිසයිල තාක්ෂණයේ ආරම්භය ලෙසත් මෙය සත්‍ය ලෙසම තාක්ෂණික විප්ලවයක් වූවා. ඒ මෙතැනින් පටන්ගත් බැලස්ටික් මිසයිලය අද ලෝක බලවතුන්ගේ ප්‍රධාන බර අවියක් වෙලා තියෙනවා. බැලස්ටික් කියන වචනය භෞතික විද්‍යාවෙන් කැඩියා වචනයක්. එහි අදහස ප්‍රක්ෂිප්තයක ගමන් කරන්නා යන අදහසයි. අප නැවත V2 මිසයිලය දෙස හැරී බැලුවොත් එහි උස සාමාන්‍ය මීටර් 14කුත් එහි ලෝන්ච් වේට් එක එහෙම නැත්නම් එය මුදා හරිනකොට එහි පවතින බර ටොන් 13කුත් එහි දුර පරාසය කිලෝමීටර් 320ක් වෙන අතර මෙය මුදා හරින වේගය සාමාන්‍යයෙන් මැක් 5ක එහෙම නැත්නම් ශබ්දයේ වේගයෙන් 5 ගුණයක වේගයකින් මුදා හරිනවා. මේ නැවත පැමිණෙන්නේ මැක් 3ක එහෙම නැත්නම් ශබ්දයේ වේගයෙන් 3 ගුණයක වේගයකින් පැමිණෙනවා. මේකේ වෝ හෙඩ් එක කිලෝග්‍රෑම් 725ක් විතර බරයි. මීට අමතරව ජර්මනිය නිෂ්පාදිත V1 නම් ක්‍රූස් මිසයිලය ලොව ප්‍රථම ක්‍රූස් මිසයිලය වෙනවා. ක්‍රූස් මිසයිලය බැලස්ටික් මිසයිලය වගේ නෙවෙයි. එහි මුළු ගමන් පතේ පුරාවටම ජෙට් එන්ජින් එකක් මගින් අවශ්‍ය තෙරපුම ලබා දෙනවා. මේ නිසා ගමන් පතේ පුරාම එය හැසිරවිය හැකියි. එය බැලස්ටික් මිසයිලයෙන් ඉහළ අභ්‍යවකාශයට නොයන අතර වායුගෝලය තුලම ගමන් කරමින් නමුත් බැලස්ටික් මිසයිලයේ තරම් වේගයක් නැතත් ගමන් පතේ පුරාම හැසිරවිය හැකි නිසා
රේඩාර් පද්ධති මගහරවා ගැනීමෙන් යා හැකි වෙනවා. යුද්ධය මගින් ලෝකයට දායාද කළ ඊළඟ මිසයිල වර්ගය වන්නේ හයිපසොනික් මිසයිල. මෙහි විශේෂත්වය ශබ්දයේ වේගයෙන් පස්ගුණයක වේගයකට වඩා වැඩි වේගයක් සහිතව ගමන් කරන අතර නූතන මිසයිල ආරක්ෂක පද්ධති මගහරවා යා හැකි මිසයිල වර්ගයක්. දැන් අපි බලමු ඉරානය සතුව මොනවද පවතින මිසයිල වර්ග කියලා. ඉරානය සතුව මා ඉහත විස්තර කළ සියලු ආකාරයේ මිසයිල ඔවුන්ගේ භූගත බංකරවල පවතිනවා. කෙටි දුර එහෙමත් නැත්නම් ෂෝට් රේන්ජ් ශහබ් 1 ශහබ් 2 වගේ බැලස්ටික් මිසයිලත් ශහබ් 3 කොරම් ශහර් වැනි මැදිදුර මිසයිලත් ඔවුන්ට පවතිනවා. ඊයේ දියේගෝ ගාසියා දූපතට එල්ල කර එවූ බැලස්ටික් මිසයිල දෙකත් මෙම කොරම් ශහර් 4 යන මිසයිල ගණයට අයිති වෙනවා. මෙහි දුර පරාසය කිලෝමීටර් 2000ක් පමණ බව සඳහන් වුවත් සමහර මොඩිෆිකේෂන් සමග මෙහි දුර පරාසය ඊට වැඩි බව මූලාශ්‍ර පවතිනවා. සාමාන්‍ය වායුගෝලයෙන් ඉවත මැක් 16ක වේගයකුත් වායුගෝලය තුළ මැක් 8ක වේගයකුත් මෙම කොරම් ශහර් 4 මිසයිලයට පවතිනවා. ඊළඟ වැදගත් මිසයිල වර්ගය වන්නේ සෙජ්ජිල් මිසයිලයයි. එහෙමත් නැත්තම් මේට තව නමක් තියෙනවා ඒ ඩාන්සින් මිසයිල කියන නම. සෙජ්ජිල් 1 සහ සෙජ්ජිල් 2 ලෙස මිසයිල වර්ග දෙකක් පවතිනවා. මේවයි දුර පරාසය කිලෝමීටර් 2000-2500 අතර වෙනවා. මෙහි විශේෂත්වය 2 ස්ටේජ් සොලිඩ් ප්‍රොපෙලන්ට් එකක් භාවිතා කරන නිසා අතිශය විශාල වේගයකින් මුදා හැරිය හැකි වෙනවා. වෝහෙඩ් එක කිලෝග්‍රෑම් 700ක පමණ බරකින් යුක්ත වන අතර වැදගත්ම විශේෂාංගය වන්නේ මැක් 5ක ඉහළ වේගයක් ඉහළ අහසේදී පවත්වා ගන්නවා. ඒ වගේම ඉහළ අහසේදී ඉතා පහසුවෙන් හැසිරවිය හැකි නිසා ඩාන්සින් ඉෆෙක්ට් එකක් ලබා දෙන අතර මගින් එහි ගමන්පථය හඳුනාගෙන විනාශ කිරීමට මිසයිල ආරක්ෂක පද්ධතිවලට අපහසු වෙනවා. ඊළඟට ඉරානය සතුව ඇති තවත් වැදගත් අවියක් වන්නේ හයිපර්සොනික් මිසයිල. ෆටා 1 ෆටා 2 නමින් මිසයිල වර්ග දෙකක් ඔවුන්ට පවතිනවා. ඔවුන් ඊයේ දවසේදීත් ෆටා 2 මිසයිල වලින් ඊශ්‍රායලයේ ගුවන් ආරක්ෂක පද්ධති මග හරවා දැඩි ප්‍රහාරයක් එල්ල කරලා තියෙනවා. ෆටා 2 මිසයිල වලට මැක් 15ක තරම් වේගයක් පවතිනවා. මීට අමතරව තවත් ක්‍රූස් මිසයිල ගණනාවක් ඉරානය සතුව පවතිනවා. මිසයිල කියන්නේ අභ්‍යවකාශ විද්‍යාව කැටි කරගත් එක් භයානක අවියක්. ඒ පිළිබඳව මගේ ඇති දැනුම මං ඔබ සමග බෙදාගත්තා. අපි ඊළඟ කතාංගයේදී අභ්‍යවකාශ විද්‍යාව පිළිබඳව තවත් එක් වැදගත් මාතෘකාවක් ගැන සාකච්ඡා කරමු. එතෙක් සැවොම ඉවසීමෙන් බලා සිටින්න. අද වීඩියෝ එකෙන් ඔබලාගේ දැනුමට යම්කිසි දෙයක් එකතු කරගත්තා නම් පහළ ඇති බෙල් අයිකන් එක ක්ලික් කරලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න. හැමෝටම සුබ දවසක්.